වර්තමානයේ බහුතරයක් ස්ටොක් මාකට් එකේ ඉන්වෙස්ට් කරන්න පොඩි නැඹුරුවක් දක්වනවා. හැබැයි ගොඩ දෙනෙක් ඉන්වෙස්ට් කරන්න ගියාම මූණ දෙන ප්‍රශ්න ටිකක් තියෙනවා. අපි කොයි වෙලාවෙදිද ස්ටොක්ස් බයි කරන්නේ? කොයි වෙලාවෙදිද ස්ටොක්ස් සෙල් කරන්න ඕනේ? මොන ප්‍රයිස් එකටද බයි කරන්න ඕනේ? මොන ප්‍රයිස් එකටද සෙල් කරන්න ඕනේ? ඇත්තටම බහුතරයකට මේ ගැන ලොකු අවබෝධයක් නැහැ. ඉතින් මම අද කියලා දෙනවා ඕගොල්ලන්ට මොන වෙලාවෙදිද ස්ටොක්ස් බයි කරන්න ඕනේ? මොන වෙලාවෙදිද ස්ටොක්ස් සෙල් කරන්න ඕනේ? මොන ප්‍රයිස් එකටද බයි කරන්න ඕනේ? මොන ප්‍රයිස් එකටද ස්ටොක්ස් සෙල් කරන්න ඕනේ කියලා. ඉතින් මම මේ කියන පොඩි ටිප්ස් ටික හරියට තේරුම් ගත්තොත් ඔයාලට ලේසියෙන්ම ස්ටොක් මාකට් එකේ හොඳ ගේන් එකක් හොයාගන්න පුළුවන් වෙනවා. ඇත්තටම අපි බලමු මොනවාද අපි බලන්න ඕන සාධක කියලා ස්ටොක් එකක් බයි කරද්දී. අපි මොකක් හරි කම්පැනි එක ස්ටොක් එකක් සිලෙක්ට් කරගත්තයින් පස්සේ අපි බලන්න ඕනේ ඒකේ මැක්සිමම් ස්ටොක් ප්‍රයිස් එක ගිය අවුරුද්දේ. ඊට පස්සේ මිනිමම් ස්ටොක් ප්‍රයිස් එකත් බලන්න ඕනේ. ඒ වගේමයි ඇවරේජ් ස්ටොක් ප්‍රයිස් එකත් අපි බලන්න ඕනේ. ඇත්තටම අපි ස්ටොක් එකක් බයි කරන්න ඕනේ මිනිමම් ස්ටොක් ප්‍රයිස් එක තියෙන වෙලාවෙදී. ඇවරේජ් ප්‍රයිස් එකට ආසන්නව තියෙන වෙලාවෙදිත් බයි කරාට ප්‍රශ්නයක් නැහැ. හැබැයි කවදාවත් මැක්සිමම් වෙලාවෙදී නම් බයි කරන්න යන්නේ නැහැ. අනිත් එක තමයි මාකට් එකේ ප්‍රයිස් එක ගොඩාක් වේගෙන් වැඩි වෙනවා නම් වැඩි වෙන ශීඝ්‍රතාවය වැඩි නම් මාකට් එක ස්ටේබල් නැත්නම් අපි ඒ වෙලාවට ස්ටොක්ස් බයි කරන්න යන්නේ නැහැ. මොකද අපි හිතන්නේ නැති වේගෙන් ඊළඟ මොහොතේදී ස්ටොක් වල ප්‍රයිස් එක අඩු වෙන්න පුළුවන්. ඉතින් අපි හැම වෙලාවෙම උත්සාහ කරන්න ඕනේ මාකට් එක ස්ටේබල් වෙලා තියෙන වෙලාවදී ස්ටොක්ස් බයි කරන්න. ඊට අමතරව මාකට් එකට එන ඉන්ෆෝමේෂන් එක මාකට් එකට ආපු ගමන්ම අපි ඒකට රියැක්ට් කරන්න ඕනේ. එහෙම වුණොත් විතරයි අපිට ඒකෙන් ගේන් එකක් හොයාගන්න පුළුවන් වෙන්නේ. ඒකේ මොකක් හරි කම්පැනි ලාභය 100%කින් වැඩි වෙලා නම් ගිය අවුරුද්දට සාපේක්ෂව ඒක හොඳ පර්ෆෝමන්ස් එකක් පෙන්වලා තියෙනවා මේ අවුරුද්දේ. ඒ කියන්නේ අපි ඒකට ඉන්වෙස්ට් කරන්න බය වෙන්න හොඳ නැහැ. අන්න ඒ වගේ වෙලාවට අපි පුළුවන් ඉක්මනට ඉන්වෙස්ට් කරන්න ඕනේ. මොකද ඒ ඉන්ෆෝමේෂන් එකකින් හින්දා ස්ටොක් ප්‍රයිස් එක වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම මොනවා හරි රටේ පවතින තත්ත්වයක් හින්දා මාකට් එක වැටිලා නම් තියෙන්නේ අන්න ඒ වෙලාවටත් හොඳයි ස්ටොක්ස් බයි කරන්න. උදාහරණයක් විදියට දැන් මේ පවතින කොරෝනා තත්ත්වයෙන් හින්දා ස්ටොක් මාකට් එකේ ප්‍රයිසස් ස්ටොක්ස් වල ප්‍රයිසස් සෑහෙන අඩු වෙලා නම් තියෙන්නේ. මේ වගේ වෙලාවක් පාවිච්චි කරන්න පුළුවන් ස්ටොක්ස් බයි කරන්න. මේ වෙලාවට බයි කරාම අපිට පුළුවන් මේ ප්‍රශ්න විසඳුණයින් පස්සේ වැඩි ගානකට විකුණලා හොඳ ගේන් එකක් ගන්න. ඇත්තටම මෙන්න මේ පොඩි ටිප්ස් ටික හරියට පාවිච්චි කරොත් ඔයාලට ලේසියෙන්ම ස්ටොක් මාකට් එකේ ගේන් එකක් හොයන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේක වැදගත් කියලා හිතනවා නම් පල්ලෙහා පොඩි කමෙන්ට් එකක් දාලා ඔයාගේ අදහස ඉදිරිපත් කරන්න. ඔයාට තව මේ වගේ තවත් වැදගත් තොරතුරු දැනගන්න ඕන නම් අනිවාර්යෙන්ම ලයිෆ් කෝච් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඔයා ජීවිතේ විඳවන්න නැතුව ජීවිතේ විඳින්න පුරුදු වෙන්න.